ඔයාගේ ස්ටඩි වලට, ඔෆිස් එකේ වැඩ වලට විනාඩියෙන් ප්‍රසන්ටේෂන් එකක් හදාගන්න කැමතිද? එහෙනම් මේ වීඩියෝ එක බලන්න. මුලින්ම ඔයා Google එකට ගිහිල්ලා සර්ච් කරන්න Kimi AI කියලා. ඊට පස්සේ එන පළවෙනි ලින්ක් එක ඕපන් කරගන්න. ලින්ක් එකෙන් ආවට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා පළවෙනි පාරට මේ ටූල් එක යූස් කරන කෙනෙක් නම් මෙතන පහළ තියෙන ලොගින් බටන් එක උඩ ක්ලික් කරලා ඔයාගේ ඊමේල් එකක් යූස් කරලා මුලින්ම AI tool එකට සයින් අප් වෙලා ඉන්න. ඊට පස්සේ මෙතන වම් පැත්තේ තියෙන Kimi Slides කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට ප්‍රසන්ටේෂන් එක හදාගන්න ඕන මොකක් ගැනද? ඒ කියන්නේ ප්‍රසන්ටේෂන් එකේ ටොපික් එක මෙතනට පැහැදිලිව ලබා දෙන්න. මේ විදිහට ප්‍රොම්ප්ට් එක දීලා එන්ටර් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ප්‍රසන්ටේෂන් එකට අවශ්‍ය ඩීටේල්ස් එයා එකතු කරගන්නවා. ඊට පස්සේ ඔයාට මෙතන ඔප්ෂන් දෙකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ප්‍රසන්ට් මොඩ් කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාට මෙතනින් කැමති ඩිසයින් එකක් තෝරගන්න පුළුවන්. මෙතනින් ඔයා තෝරගන්න ඩිසයින් එක තමයි ඔයාගේ ස්ලයිඩ් වලට ඇඩ් වෙන්නේ. හරි, ඔයා මෙතනින් කැමති ඩිසයින් එකක් තෝරගෙන දකුණු පැත්තේ පහළ තියෙන ජෙනරේට් ස්ලයිඩ් කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ ප්‍රසන්ටේෂන් එක මේ විදිහට ජෙනරේට් වෙනවා. ප්‍රසන්ටේෂන් එක ජෙනරේට් වෙලා ඉවර වුණාට පස්සේ ඔයාට මෙතන දකුණු පැත්තේ උඩ තියෙන ප්ලේ කියන බටන් එක උඩ ක්ලික් කරලා ඔයාට පුළුවන් ප්‍රසන්ටේෂන් එක ප්ලේ කරලා බලන්න. විශේෂම දේ තමයි ඔයාට අවශ්‍ය කන්ටෙන්ට් එක ඔයාගේ ප්‍රසන්ටේෂන් එක තුළ අන්තර්ගත වෙන්නේ නැත්නම් ඔයාට පුළුවන් මේක නැවත සංස්කරණය කරගන්න. හරි, මේ වීඩියෝ එක තේරුම් නැති අයට මේකේ ෆුල් වීඩියෝ එකක් YouTube එකේ මං දාලා තියන්නම්. සහ මේ වගේ වැදගත් AI සම්බන්ධ වීඩියෝ නරඹන්න අපිව ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.